ඔන්න ඔයාලට හොඳ රෙසිපියක් ගේන්නේ. මස් බදිනවා. මේ බැටළු මස් තියෙන්නේ. බැටළු මස් කොච්චරක් හරි ඉතින් Tamanට උවමනා තරමක් කපලා ලුණුයි කෑලි මිරිස් කුඩුයි දාලා හිට තැම්බෙන්න තියන්න ඕනේ. කොහොම තැම්බිලා ওই විදිහට තමයි බැදෙන්නේ. බලන්න මං හොඳයි ඉතින් හොඳ කටගැස්මක් කට්ටියට ඉතින් මේ වගේ හදාගත්තාම ඉතින් පිරිමි කට්ටියට හොඳට මේ වටිනවා සමහර වෙලාවල් වලට. දැන් මේ විදිහට තෙල් ටිකක් දාලා හොඳට රන්වන් පාට වෙනකන් බැද ගන්නවා. ස්ටීල් වාජන වල නම් මේක බැදෙනවා හොරයි. මේ වගේ අර තාච්චි වල බැදෙනවා. ගොඩාක් හීනි ගින්දරේ තමයි මේ බදින්නේ. ටික පෙරලා බදින්න ඕනේ. දැන් නම් ඇති. ඔන්න බයිට් එක ලෑස්ති. මේ තියෙන්නේ වතුර හැබැයි මොකද සැරයිනේ කාලා වතුර බොන්න.